හෙලෝ හෙලෝ ඔන්න කුරුණෑගල තියෙන ලස්සනම ලස්සන ලොකේෂන් එකට ඇවිල්ලා තියෙන්නේ යක්දෙස්සාගල රිසෝට් ඇන් ඇඩ්වෙන්චර් පාර්ක්. ඉතින් මෙතන තියෙනවා විවිධ ෆන්ක්ෂන් ගන්න පුළුවන් නියම ලොකේෂන් එකක්. ඔන්න ෆැමිලි එක පිටින්ම ඇවිල්ලා යාළුවොත් එක්ක ඇවිල්ලා විනෝද වෙන්න සුපිරිම ලොකේෂන් එකක් අද මම ඉන්නේ. ඉතින් මෙයාලගේ කෑම තියෙනවා විවිධාකාරයේ කෑම. ඉතින් මම මේ කෑමක් හොයාගෙන තමයි මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙයාලගෙන් ඉල්ලනවා මෙයාලා ගාව තියෙන රසම කෑම එක මට දෙන්න කියලා. ඉතින් අපි ගිහිල්ලා මේකේ ඉන්න අයිතිකරුත් එක්ක කතා කරලම් බලමු. අයිකෝ අපිට අද මේ රෙස්ටුරන්ට් එක ගැන පොඩ්ඩක් කතා කරමු. මොනවද තියෙන්නේ මේක අපිට? අපි යද්දෙස්සාගල රිසෝට් කියන නමින් පටන් ගත්තේ මේ ආයතනය වෙන නමකින්. අපි කොරෝනා වට කලින් ටෙක්පෝස් ඇකඩමි කියන නමින් අපි විශේෂයෙන්ම ඔය බැහැරගත ක්‍රියාශීලී නායකත්ව පුහුණු කරන ආයතනයක විදිහට ආරම්භ කළේ. පෞද්ගලික ආයතනවල ඉන්න අය සඳහා නායකත්ව පුහුණු ලබා දීම කරේ. දැන් වර්තමානයේදී අපි මීට මාස 6කට ප්‍රථම ආරම්භ කරලා යද්දෙස්සාගල කියන්නේ ඇතුගල්පුරට තියෙන විශේෂ විශේෂ ස්ථානයක්. ඉතින් ඒ නමත් එක්ක මේ ගම මූලික කරගෙන විශේෂයෙන්ම කොළඹ නුවර වගේ ඈත ප්‍රදේශවල ඉඳලා යද්දෙස්සාගල කන්ද නගින්න. මොකද වයම් පලාද තියෙන උසම කන්ද, උසින් දෙවනියර තියෙන කන්ද සහ අලංකාරම ස්ථානයේ බොහොම ලස්සනට මුළු නගරය සහ කුරුණෑගල අවට ප්‍රදේශ දිග පේන හොඳ තැනක්. ඉතින් ඒකත් එක්ක අපි සංචාරක මණ්ඩලයේ අනුමැතියලා මේ ප්‍රදේශයේ තියෙන හෝටලයක් විදිහට අපි මේ කරගෙන යනවා. ඒ අතර බැහැරගත සියාසී වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ඒ අතර අපි වර්තමානයේදී විවිධ ආහාර වර්ග විවිධ ක්‍රමයට පොදුරට අපේ කෑම තමයි අපේ සුවිශේෂී අංගයක් වෙලා තියෙන්නේ. ඔව්, දැන් අපි දැකලා තියෙනවා ඔයාලගේ සවල් පාරක් රට වටේම හැමතැනම ක්‍රියාත්මක වෙන එකපාරම. දැන් ඔයාලගේ මේ යක්දෙස්සාගල රෙස්ටුරන්ට් එකේ තියෙනවා. ඇත්තටම ඒක අපි පරක්කු වෙලා පටන් ගත්තා. අපේ සමාජ මාධ්‍ය ජාලවල දාලා ඇති. අපි සවල පටන් ගන්නකොට අපි කුල්ලෙන් දෙන්න කියලා අපි පටන් අරගෙන ලෝක ප්‍රමාණයක් ඇවිල්ලා පහුගිය කාලෙම අපි සී ෆුඩ් කුල්ලෙන් දෙන. ආ, කුල්ලෙන් දුන්නද ඔයාලා? කුල්ලක් පුරවලා දෙන ප්‍රෝග්‍රෑම් එකක් කරා. ඒත් එක්කම තවමත් අර කුරුණෑගල සවලෙන් දෙන දැන් අඩුයි. ඇත්තටම අඩුයි. ඉතින් ඉල්ලුමක් තියෙනවා සමහර අයගේ. ඉල්ලුමට නිසාවෙන් අපි මීට සතියකට වගේ හිටිට තමා සවලෙන් දෙන වැඩසටහන පටන් ගත්තේ. ඉතින් ඔන්න වීඩියෝ බලන කෙනෙක්ට පුළුවන් ඇවිල්ලා යක්දෙස්සාගල රිසෝට් ඇන් ඇඩ්වෙන්චර් පාර්ක් එකට ඇවිල්ලා සවලෙන් කෑම ලබා ගන්න පුළුවන්. සවලෙන් මොනවද මොනවද දෙන්නේ ආයතන? අපි ප්‍රධානම අපි සී ෆුඩ් දෙන්න ට්‍රයි කරන්නේ. මොකද සී ෆුඩ් කෑම ගන්න කුරුණෑගල දැන් හරි අඩුයි. මොකද මිලදී ගන්න තියෙන දැන් අඩු නිසා සී ෆුඩ් කෑම සී ෆුඩ් වර්ග හැම එකක්ම අපි ලබා දෙනවා. ඉතින් බූවල්ලා කකුලුවා වගේ වෙන තැන්වල නොදෙන දේවලුත් අපි මේකට ආම් කරලා චිකන් ඩ්‍රම්ස්ටික් ඊට අමතරව අපේ සොසේජස් ජම්බෝ සොසේජස් මේ විදිහට මේ ටික තමයි අඩංගු වෙන්නේ. අපි රයිස් එකේ වෙනසක් කරලා තියෙනවා වෙන තැන්වලට වැඩිය. අපි රයිස් එකේදී අපි උත්සාහ කරලා තියෙනවා ගාලික් රයිස් එකක් දෙන්න. ගාලික් රයිස් එකට තමයි අපි අර ටික ඩෙවල් කරලා මේ සී ෆුඩ් සහ චිකන් සොසේජ් ඩෙවල් කරලා ගාලික් රයිස් එක තමයි ඩිසයින් කරන්නේ. එතකොට මේක ඕපන් කරන්න කීයද කරන්නේ? අපි උදේ 10ට ඕපන් කරනවා. රෑ 12 වෙනකන් ඇරලා තියෙනවා. ආ, රෑ 12 වෙනකල් ඉන්නවා. එතකොට මේකේ ෆන්ක්ෂන් තියෙනවා. එක එක ජාතියකට දැන් එක එක විදිහට ෆන්ක්ෂන් ගන්නත් පුළුවන්. ඔව්, අපි විශේෂයෙන්ම තරුණ කණ්ඩායම් සහ විවිධ කණ්ඩායම් වලට ඇවිල්ලා විනෝද වෙන්න විනෝද ක්‍රීඩා කීපයක් වායු රයිෆල් ආචරි වගේ ක්‍රීඩා කීපයක්ම වින්ඩෝ බැඩ්මින්ටන් කැරම් ඒ වගේ ඉවෙන්ට්ස් කීපයක් යනවා. ඊට අමතරව අපේ විශේෂම දේ තමයි අපේ ආයතනයේ අපි උදේ 9ට පටන් අරගෙන රෑ හවස 5 වෙනකන් ෆන්ක්ෂන් එකට આવුත් උදේ පටන් අරන් හවස වෙනකම් කණ්ඩ
ආහාර දෙන වැඩ අපේ යනවා පැකේජස් කීපයක්. ඒක තමයි අපේ සවල් රටේ සුවිශේෂී මාර්ගයේ වෙන්නේ. බාබකියු ඇතුළුව කෑම වර්ග 15ක්. විශේෂයෙන්ම කෑම වර්ග 15ෙහිදී කෙනෙක්ට තැනකට ගිහිල්ලා කන්න නොලැබෙන. ඒ කියන්නේ අපේ ආයතනයේ වෙඩින් එකක් කරා සමහර වෙලාවට බුෆේ එකේ තියෙන්නේ වෙන තැනක විඩින් එක්කදී දෙන පරිප්පු එව නැත්තම් බෝංචි මාළු මස් මේ අපේකේ තියෙන වෙනම මෙනු එකක්. අපි ආයතනයේ අපේ මෙනු එකක් ඉල්ලපුවම අපි දෙන මෙනු එකේ බාබකියුත් තියෙනවා, ඒකේ වන්්‍යොක්කක් තියෙනවා, ඒකේ සමහර විට තෙපිලිත් තියෙනවා. ඒ විදිහට විවිධ වූ කෑම වර්ග අඩංගු කරලා කරලා තමයි අපි යම් යම් රාශියක් කලවම් කරලා. එතකොට සවල කීයට පටන් ගන්න? සවලේ අපේ කබල් පැකේජ් එක තමයි අඩුම තියෙන්නේ. ඉතින් කබල් පැකේජ් එක 3000කට වගේ මුදලකට ලබා දෙනවා. ඊට පස්සේ අපි 4 දිනෙකගේ පැකේජ් එකක් අපි රුපියල් 5000ක මුදලකට ලබා දෙනවා. එතකොට මේ ලොකේෂන් එකට එනවනම් අපේ පාරත් එක්ක ගියන බලන්න. මේකට කුරුණෑගල පැත්තෙන් එනවනම් කුරුණෑගල නගරයේ ඉඳලා කිලෝමීටර් 12ක් ඇවිල්ලා කෙලිමුණේ හන්දියෙන් දකුණට ඇරිලා කිලෝමීටර් 1.5ක් කිනකොට මගුරුවේ තියෙනවා. මේ මගුරුවේ පහු වෙනකොටම තමයි අපේ හෝටලේ තියෙන්නේ. වාරිපොල පැත්තෙන් එනවා නම් මහකෙලිය හන්දිය පහු කරලා කෙලිමුණේ හන්දියෙන් වමට ඇරිලා කිලෝමීටර් 1.5ක් එනවා. රයිට්. ඔන්න ලොකේෂන් එකත් අපි මෙයා ලව්වම කතා කරගත්තා. දැන් ඉතින් අපිට අද මොකද්ද කෑම ස්පෙෂල් කෑමක් දෙනවද අපිට? අද මං හිතන්නේ අපි කතා කරේ සවලෙන් කෑම එකක් ගන්න. අපි මේ සවලෙන් කෑම එක දෙන්න බලාපොරොත්තු වෙනවා. හලෝ චෙක් නදර්. ඉතර මුලින්ම නම කියන්නකො. මම විජේවන්දාර. අපිට දැන් අද දෙන කෑමේ මොකද්ද? අද ඕගොල්ලන්ට මෙඩප්ලේ පෙන්ඩියක් යනවා. ඉස්සල්ලාදියා පුල්ලේ. ඔව්. පුල්ලේ යනවා. ඊපස්සේ දැන් යනවා සවලේ. සවලේ අපි පටන් ගත්තා ඉතින් මල්පෙන් පේපර් ඔෆිස් කරන රිපෝට්. ඕගොල්ලන්ට සවලෙන් දෙන්න අලුත් අත්දැකීමක් ඇතුළේට සවලෙන් දෙන්න තමයි. දැස් වෙන්න අපි කලින් ඕගොල්ලන් දෙන්න ලෙවල් එක කොහොමද අපි සවල් රයිස් එකට මොකද්ද මේකෙන් දානේ අයිටම් ටික? අපේ ස්පෙෂල් රයිස් එකට ගාලික් රයිස් එක හරියටම දෙනවා. ඒක රයිස් එක ඊට පස්සේ දානවා. ඒ ලෙවල් එකට ෆෝන්, පනීර් ෆිෂ්, ඊට පස්සේ චිකන්, ඊට පස්සේ ෆිෂ් වෙනවා. ඔව්. ඒ සොසේජස් වෙනවා. ඊට පස්සේ බුවල්ලු. ඔව්. ඒක වෙනවා. ඊට පස්සේ ඒකට තමයි අපේ ඊට පස්සේ ටොක්ස් කියනවා අපේ කැරට් පොටටෝ ඒක තමයි මික්ස් කරලා තමයි අපේ ලෙවල් එකේ තාල තියෙන්නේ. ඇයිටම් ටික තමයි අපි ලෙවල් එකට එන්නේ. ඔව්. ඔන්න අපි ඉල්ලපු සවලට මෙයා දානවා. දැන් මේක හැඩ වැඩ වෙන්න ලස්සන වෙච්චාම සවල් පාර කොහොමද කියන බලමු අපි. We'll be right back.
වාව් වාව් ඔන්න මම ඉල්ලපු සවල් රයිස් එක වාව් බලන්න ලස්සන ඉස්සු හැදෙන සුවඳක් දැනෙන්නේ මේක කන්න අනිවාර්යෙන් මෙන්න යක්දස්සාගල රිසෝට් ඇන් ඇඩ්වෙන්චර් පාර්ක් ඉතින් මේකේ තියෙන්නේ වෙනස්ම විදිහට එන්න කකුලුවා ඉතින් අපි මේකේ රහ බලමු ඉතින් ඕන කට්ටියට ඇවිල්ලා මේකේ ෆන්ක්ෂන් එකක් දාලා මේකෙන් කැම කාලා යන්න පුළුවන් මේකේ විවිධාකාරයේ කැම දෙනවා ඉස්සරහදී තව තව අලුත් දේවල් ගොඩක් අරන් එනවා කිව්වා මේක ඕන ඉතින් අපි මේක try කරලා බලමු ඉස්සර සොසේජස් එක කාලා පටන් ගන්නවා මේක තනියම කන්න බෑ මේක හතර දෙනෙකුට කන්න පුළුවන් කෑම එකක් මා දෙන්නේ කකුලෝ තියෙනවා ඉස්සෝ තියෙනවා එතකොට ෆිෂ් තියෙනවා චිකන් තියෙනවා සොසේජස් තියෙනවා විතර තියෙනවා වාව් විතර ඔම්ලට් එකක් චිකන් බැල්ලු තියෙනවා මේක කණ්ඩ හය දෙනෙක්වත් එන්න අනිවාර්යෙන් රුපියල් 5000 ගාණක් වුණාට ඒක ඉතින් හය දෙනා බෙදා ගත්තොත් එහෙම පොඩි ගාණක් වෙන්නේ ඉතින් ඇවිල්ලා අනිවාර්යෙන් මේක අත් විඳින්න ඕනේ මොකද රැල්ලට යන දෙයක් නේ ඒ රැල්ලට යන දේ අනිවාර්යෙන් කරලා බලන්න ඕනේ ඔන්න අපි යක්දෙස්සාගල රෙස්ටෝරන්ට් එකේ කෑම ගත්තා පට්ට රසයි වෙන්න ඉන්නවා බොහොම ස්තුතියි අපිට කෑම එක දුන්නට රසට තිබුණා සියලුම දේවල් තිබ්බා ඒකට මිස් වෙලා ඉතින් කෑම කන්න ඔන්න ලස්සනම තැනක් ඒ වගේම සීෆුඩ් තියෙන තැනක් කුරුණෑගල අනිවාර්යයෙන්ම මෙතෙන්ට එන්න මම ලොකේෂන් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඔයාලගේ ෆෝන් නම්බර මට දෙන්න ෆෝන් නම්බරෙත් දාන්නම් ඉතින් අනිවාර්යයෙන්ම කෑම කාලා යන්න ෆැමිලි එක පිටින්ම ඒත් එක්කම යාළුවෝ ඔයාලගේ හිත මිතුරොත් එක්ක ඇවිල්ලා විනෝද වෙලා බර්ත්ඩේ පාටි එතකොට ආයෙම පාටිස් තියව ගන්න පුළුවන් කි ඕනම ඉවෙන්ට් එකක් ඕනම ඉවෙන්ට් එකක් ගන්න පුළුවන් අර ඇඩ්වෙන්චර් ගැන පොඩ්ඩක් කතා කරමු ඇඩ්වෙන්චර් පාක් එකේ අපේ දින දෙක තුනේ තියෙන ප්‍රෝග්‍රෑම් තියෙනවා වන් ඩේ ප්‍රෝග්‍රෑම් තියෙනවා හයිකින් විශේෂයෙන්ම හයිකින් යන්න පුළුවන් ආ හයිකින් ඉස්සගෙන කන්දේ ඊට අමතරව අපි 100ක වගේ ටීම් එකකට ඔයාලට අර ලෝ බජට් එකකට ඇවිල්ලා නවතින්න පුළුවන් ඩෝමෙට්‍රි හොස්ටල් එකක් තියෙනවා ආහා එතකොට ඒකේ නවතින්න පුළුවන් ඊට අමතරව ගිනිමැලයක් වගේ කරලා පාටි එකක් arrange කරන්න අවශ්‍ය නම් ඒ විදිහටත් කරන්න පුළුවන් right on function ගන්නවා නම් අනිවාර්යෙන්ම යක්දෙස්කාගල resort and adventure park එකට ඇවිල්ලා ඕනම function එකක් කරන් යන්න පුළුවන් ඉතින් බොහොම ස්තුතියි අපි කැම එක සංග්‍රහ කරාට කෑම එක ගැන කියලා ආයෙත් වැඩක් නැහැ රසම රසයි අනිවාර්යෙන්ම ඔයාලා කුරුණෑගල අවට ඉන්න කට්ටිය මේ වීඩියෝ එක දකින හැමෝම වගේ මෙතෙන්ට ඇවිල්ලා විනෝද වෙලා යන්න ඉතින් එහෙනම් අපිත් එක්ක එකතු වුණාට thank you ජය වෙන්න ඕනේ ජයෙන් ජයෙන් වෙන්න ඕනේ ඉතින් එහෙනම් ගිහින් එන්න ජය වේවා